Jayanth Ukwaththa බැංකුවෙන් කතා කරන්න බලමු අද දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොන වගේද කියලා. අද දිනය 2023 ජූලි 19 වෙනිදා අපිට 10:20 ඔයාලට වෙන්න පුළුවන්. එකසිතත් ඕවරෝල් ක්‍රිප්ටෝ මාකට් එකේ තත්ත්වය මේ වෙනකොට බබල්ස් වල බැලුමට පේනවා. ක්‍රිප්ටෝ මේජර් ඩ්‍රොප් එකක් නැතත් ස්ලයිට්ලි පුල් බෑක් වීමක් සිද්ධ වෙනවා. මේ පුල් බෑක් වීමට කාරණා හේතු දෙක තුනක්ම තියෙනවා. එක ප්‍රධාන සාධකයක් තමයි මේ මොහොතේ බිට්කොයින් 31500 බ්‍රේක්අවුට් එකට උදව්වක් නොවන එක ප්‍රධාන කාරණාවක් තමයි මේ මාසයේ අවසානයේට derivatives contracts වල expiration එක සිද්ධ වීමට නියමිතයි. එතකොට options contracts වල expiration එක සිද්ධ වෙන්න ආසන්නයේ මෙවැනි පුල්බෑක් සිදු විය හැකියි. ඉතින් derivatives market එකේ මේ සංසිද්ධියත් එක්ක ක්‍රිප්ටෝ විශේෂයෙන්ම බිට්කොයින් බ්‍රේක්අවුට් එක සිද්ධ නොවි ෆේක් අවුට් එකක් වුණ බව අපි ඊයේ දැක්කා. ඒ වගේම අනිත් තව ප්‍රධාන කාරණාවක් තියෙනවා. ඒකත් මාකට් එකේ බිට්කොයින් ඩ්‍රොප් වීමට සහ අනිත් ක්‍රිප්ටෝ ඩ්‍රොප් වීමට ඒක ප්‍රධාන හේතුවක් වෙනවා. ඒ තමයි බිට්කොයින් මයිනර්ස්ලා නැවත බිට්කොයින් සෙල් කරන්න පටන් ගන්න තියෙනවා. ඉතින් දැන් බබල්ස් බලපුවම ඔයාලා දැක්කත් තනිකර රෙඩ්. ඒකට ප්‍රධාන හේතුව තමයි අර derivatives contracts expiration එක. අනිත් දෙවන හේතුව තමයි බිට්කොයින් මයිනර්ස්ලා බිට්කොයින් සෙල් කරන්න පටන් ගත්ත එක. බිට්කොයින් මයිනර්ස්ලා සාමාන්‍යයෙන් බිට්කොයින් රිසර්ව්ස් එකතු කරන්න පටන් ගන්නකොට තමයි බිට්කොයින් ප්‍රයිසස් හිස්ටෝරිකලි ගිහින් තියෙන්නේ උඩට. දැන් මේ මොහොත වෙනකොට සයිඩ්වේස් හෝ ස්ලයිට්ලි ඩික්ලයින් 30000 නුත් වැටුණා. ඒකට ප්‍රධාන හේතුව විදියට තවත් එක ප්‍රධාන හේතුවක් විදියට minus selling of Bitcoin හේතුවක් වෙලා තියෙනවා. Bitcoin price falls to 29,500 but on-chain data reflects investors' growing interest. Bitcoin price එක 29,500ට drop වුණත් on-chain data වල පෙන්නන ආකාරම පෙන්නනගේ chart එකක් දෙකක් තියෙනවා. on-chain data වල පෙන්නන ආකාරයට Bitcoin price වල ඔය කියන තරම් ඒ කියන්නේ නෙගටිව් නැත්නම් bearish ස්වභාවයක් නැති බව තමයි මේ වාර්තාවේ කියවෙන්නේ. අපි මේ chart එක බලුවොත් මේකේ කියවෙන්නේ මේ chart එකේ පෙන්නන්නේ Bitcoin accumulation trend score කියන ඉන්ඩිකේටර් එක. සාමාන්‍යයෙන් මේ ඉන්ඩිකේටර් එකේ අංක එක පැත්තට බර නම් ඒ කියන්නේ මේ dots වලට පේනවා කහ dots ඉඳලා ඒක බ්‍රවුන් වෙලා බ්ලැක් දක්වා යනවා. දකුණු පැත්ත පහළම තියෙන මැද තියෙන පහළම ඉන්ඩිකේටර් තමයි බිඳුව yellow එක කළු. මේ දෙක අතර තමයි ප්‍රයිස් එක වේරි වෙන්නේ. මේ මොහොත වෙනකොට ඒක ට්‍රෙන්ඩ් ස්කෝර් එක පැත්තට කිට්ටු වේගෙන යනවා. සාමාන්‍යයෙන් එකට කිට්ටු නම් accumulation trend score එක ඒ කියන්නේ බුල්ස්ලා ස්ට්‍රොං වගේම මාකට් එක ට්‍රෙන්ඩ් කියන්නේ ඒක එක සාධකයක් වෙනවා. මේ වෙනකොට ඒක yellow පැත්තට වඩා black පැත්තට බර බව මේ දකුණු පැත්තේ print වෙලා තියෙන dots ටික දැක්කම අපිට පැහැදිලිව පේනවා. ඒක bullish එක කාරණයක්. තව එකක් තිබ්බා මෙන්න මේක බැලුවොත් මේ වම් පැත්තේ මේ arrow head එකකින් පෙන්වන තැන තමයි මාකට් එකේ bitcoin වල futures මාකට් එකේ weekly chart එකේ ක්‍රියේට් වෙච්ච ගැප් එක. සාමාන්‍ය මේ chart එකක මෙනි ගැප් එක ක්‍රියේට් වුණාම ඒ chart එකේ මාකට් එක විසින් ඒ ගැප් එක ෆිල් කරනවා. ඒක තමයි නේ එක. ඒක දවසක් ඇතුළත වෙන්න පුළුවන්. නැත්නම් සති කිහිපයක් ඇතුළත වෙන්න පුළුවන්. එතකොට ඒ CME මේ ගැප් එක තමයි මේ ලූ ක්‍රෑෂ් එකෙන් ගැප් එක. එතකොට ඉදිරියේදී මේ ගැප් එක ෆිල් වීම නියමිතයි. දැනට බිට්කොයින් ඉන්නේ ක්‍රැබ් මාකට් එක කියලා කියන්නේ ලොංග පීරියඩ් එකකට සයිඩ්වේස් මූව් වෙනකොට ඩිරෙක්ෂන් එකක් නැතුව ඒකට ක්‍රැබ් මාකට් එකක් කියලා කියනවා. මේ ක්‍රැබ් මාකට් එකේ බ්‍රේක්අවුට් එකක් කෙලින්ම අර ලූන් ක්‍රෑෂ් එකෙන් වෙච්ච ගැප් එක ෆිල් කරන්නම හැකියාව ලැබෙන තැනකට බිට්කොයින් පත් වෙන නියමිතයි. ඊළඟට ඒ කියන්නේ ටයිට් රේන්ජ් එකක කොයින් හරි ඕනෑස් ක්ලාස් එකක් වෙනකොට ඒක එක්ස්පෝෂන් එකකට ගොඩක් දුරට හේතු වෙනවා. ඊට ඒක තමයි මේ බුලිෂ් කාරණාව තමයි මේක මම ඊයේත් පෙන්නුවා. total supply held by long term holders new all time high එකක් long term holder supply එක yellow line එක bitcoin price එක black line එක වරින yellow line එක trending පැහැදිලිව trending upwards. ඉතින් මේකත් තව බුලිෂ් කාරණාව. bitcoin price එක drop නවා කියලා short term long term picture එකේ කිසි වෙනසක් නැහැ කියන තමයි මේ charts ටික පෙන්වන්නේ.
කොයින් මාකට් කැප් එකේ බැලුවොත් මේ වෙනකොට 0.1යි මාකට් එකේ එකකින් මාකට් එක ඩවුන් බව පෙන්වනවා. ඒ කියන්නේ මාකට් එක almost sideways. වගේම 1.2 trillion මාකට් කැප් එක. අද මේ ගත වෙන පැය 24 ටොප් ගේන විදිහට ඉන්නේ ස්ටෙලා. ස්ටෙලා ඇවිල්ලා 21% අප් බව පෙන්වනවා. අද දවසේ මේ ගත වෙන පැය නම් පොඩි ඩ්‍රොප් එකකට ගිහින් තියෙනවා. නමුත් පසුගිය සතිය ඇතුළත බැලුවොත් ස්ටෙලා 70% 62% මූව වෙලා තියෙන උඩට. අද දවසේ විතරක් 21%. මේ තියෙන ස්ටෙලා ඩේලි chart එක මේ තියෙන ස්ටෙලා ඩේලි chart එක ප්‍රයිස් එක 17ට ගිහින් නැවත 15ට ඩ්‍රොප් වෙන බව වාර්තා වෙනවා. මේ 17 කියන්නේත් මේකේ ඇනලිස්ට්ලා වොච් කරපු ඒරියා එකක් මම පෙන්නනවා. ඒකට හේතුව මොකද කියලා මෙන්න මේ ආටිකල් එක බලන්න. මේ ආටිකල් එකේ ස්ටෙලා Ripple still the spotlight කියලා කියන එකෙන් අදහස් කරන්නේ මෙවර බෝලන් එක ලීඩ් කරන්නේ Ripple සහ XLM නැත්නම් ස්ටෙලා තමයි කියන එක තමයි මේ වාර්තාවෙන් කියවෙන්නේ. ඉතින් අපි දන්නවා නඩුවේ Ripple නඩුවේ විසඳුමත් එක්ක ඒක Ripple ජයග්‍රහණයක් බවට පත් වුණා. ඒ ජයග්‍රහණයත් එක්ක Ripple මූණ Ripple වලට සමාන බිස්නස් එකක ඉන්න නිසා සිම්පති ප්ලේ එකක් විදිහට XLM මූව් වෙනවා. ඊට අමතරව වෙන නිවුස් එකක් තියෙනවා නම් බලන්න මොන හරි තියෙනවා නම් දැනුවත් කරන්න මට හොයාගන්න බැරුණා මේ මොහොතේ තවත් සම්බන්ධ තොරතුරු තියෙනවා. ඒ වගේම මෙන්න මේ chart එකේ ඇනලිස්ට් කෙනෙක් දාලා තියෙනවා levels දෙකක් ගැන watch එකේ ඉන්නේ කියලා තුනක් ගැන යටම level එක තමයි 7-8 මෙවර වැටිච්ච bottom එක. ඊට පස්සේ 7-14 resistance එකක් බව සඳහන් වෙනවා. ඒ කිව්වත් වගේම අද දවසේ මේ 7-17ට ඇවිත් තමයි price එක drop උනේ. ඊළඟ level එක විදිහට සඳහන් කරන්නේ 7-24. එතකොට 7-17න් බ්‍රේක් වුණොත් ඊළඟ 7-24ට තවත් රෙසිස්ටන්ස් එකක් බව මතක තියාගන්න ඔයාලා ට්‍රේඩ් කරනවා නම් ඒ කෙසේ වෙතත් පසුගිය පැය 24 ලීඩින් ගේන Ripple බව පෙන්වනවා. අංක දෙකට ඉන්නවා 8% up optimism. ඊට පස්සේ අංක තුනට ඉන්නවා Maker 8% up. XDC almost 8% up. Hedera 7%, BSV 6% ආදී වශයෙන් පහළට ගේනර්ස්ලා කීප දෙනෙකුත් ඉන්නවා. Losers literally 1 inch that leading 6%, Fracture 4%, Suvi close to 4%, Compound close to 4%, ඊළඟට Rocket Poulton coin වගේව 2% ආදී වශයෙන් පහළට ඉන්නවා. Finance ministers සහ central bank governors meeting එකක් මේ වෙනකොට ඒ කියන්නේ G20 රටවල finance ministers සහ central bank governors meeting එකක් කියලා චන්ඩිගාර වල මේකට තියෙනවා. ඒකේදී කතා කර ප්‍රධාන මාතෘකාව එකක් යුක්‍රේන වෝර අනිත් එක ක්‍රිප්ටෝ ඩීලිං with ක්‍රිප්ටෝ ඇසට්ස් සම්බන්ධයෙන් කතා කරලා බව මේක කන්ෆර්ම් කරනවා චීනයේ ඩෙපියුටි ප්‍රයිම් මිනිස්ටර් ලෝරන්ස් වොං විසින් කන්ෆර්ම් කරනවා මේකෙදී අපි dealing with crypto asset එක්ක ගනුදෙනු කරන්නේ කොහොමද කියලා මාතෘකාව සඳහන් විශේෂ අවධානය යොමු කර බව එහාට යමු මෙතන සඳහන් වෙන්නේ නැහැ. ඒ නමුත් මේ මාතෘකාවත් යුක්‍රේන යුද්ධය හා සමානව වැදගත්කමක් දීලා තියෙන බව G20 රටවල් මේ අනුව වාර්තා වෙනවා. ගැරි ගින්ස්ලර් අපි භාෂාවෙන් කියනවා නම් ගේම අතෑරන පාඩක් පේන නැහැ. නැවතත් US සෙනටර්ස්ලාගෙන් තවත් මිලියන 109ක ෆන්ඩින් ඉල්ලලා තිනවා. මේ wild west of crypto කියලා කියන්නේ මේ ප්‍රණයක් තොරව විභාගාතේ දුවන ක්‍රිප්ටෝ කියන අදහස ක්‍රිප්ටෝ ස්පේස් එක කන්ට්‍රෝල් කිරීම බිස්නස් එක කන්ට්‍රෝල් කිරීම සඳහා ඒගොල්ලන්ට තවත් මිලියන 109ක ෆන්ඩින් අවශ්‍ය බව දැනුම් දීලා තියෙනවා. එතකොට ක්‍රිප්ටෝ මාකට්ස් මීට වඩා තදින් එන්ෆෝස් කළ යුතුයි නැත්නම් පොලිස් YouTube බව තමයි ගැරි ගින්ස්ලර්ගේ එදා ඉඳන් අදහස. දැන්ටත් මේ වෙනකොට ඒ බජට් කරපු මුදල මදි වෙලා තවත් මිලියන 109ක අමතර මුදලක් ඉල්ලලා තියෙන බව සඳහන් වෙනවා. ඉතින් එන්න අනිත් වීඩියෝ එකට ඉතුරු තොරතුරු ටික බලමු.